මීට කලින් කරපු කන්ටෙන්ට් එකේ උණුසුම යන්නත් කලින් තව කන්ටෙන්ට් එකක් කරන්න සිද්ධ වෙනවා. මොකද බොහෝ දෙනෙක් ඉල්ලීමක් තියෙනවා මීට කලින් කරපු Excel worksheet එකේ total එක අරගත්ත තැන highest mark එක සහ lowest mark එකේ cells දෙකට අදාළව තියෙන rows ටික highlight කරන්නේ කොහොමද color එකකින් කියලා. ඒකට Excel වලින් කොහොමද විසඳුමක් ගන්න කියලා බොහෝ දෙනෙක් දන්නේ නැහැ. මම Excel open කරගෙනම කතා කරන්නම් මෙතනින් එහාට. ඒ worksheet එකේ total එකේ highest mark එක සහ lowest mark එක විතරක් ඒ cell එක විතරක් highlight කරන්න පුළුවන් අපිට conditional formatting වලින්. නමුත් මෙතෙන්දී අපිට අවශ්‍ය කරනවා ඒ highest mark එක හරි lowest mark එක හරි තියෙන column එකම නැත්නම් ඒ table එක ඇතුලේ තියෙන column එකම highlight කරන්න. එතෙන්දී පොඩ්ඩක් අපිට වෙනස් වැඩක් කරන්න සිද්ධ වෙනවා. ඒකට මම mark sheet එක නැවත හදන්න යන්නේ නැහැ. mark sheet එකේ total තිබිච්ච තැන හිතන්න අපි මේ F කියන column එකේ තිබුණේ කියලා මම එතන total කියලා දමා ගන්නවා. ඒ කියන්නේ මෙතන උඩ මේ 1 කියන row එක එන්නේ අපේ title ටිකට. ඒකේ total එක තමයි මෙතන තියෙන්නේ. total කියන title එක. එතනින් එහාට මගේ table එක තියෙන්නේ මෙතනින් පල්ලෙහා කියලා හිතන්න. දෙවනි row එකේ ඉඳන් 16 වෙනි row එක දක්වා. ඒකේ මම මේ total එකට මුලින්ම අගයන් දෙකක් දාගන්නම්. එකක් 75 කියලා දාගන්නම්. තව තැනක 12 කියලා දාගන්නම්. මේ වගේ අගයන් ටිකක් තියෙන තැනක මේ highest mark එක 75 lowest mark එක 12 කියලා හිතන්න. මම ඊට පස්සේ මෙතන ලියනවා මෙන්න මේ G2 කියන තැන පොඩි ෆන්ක්ෂන් එකක්. ඔයගොල්ලෝ දන්නවා දැනටමත් අපේ තියෙන number functions වල තියෙනවා max සහ min කියලා. ඉන්නේ max සහ min දෙක යොදාගෙන මම if කියන logical function එකත් යොදාගෙන තමයි මේක ලියන්න හදන්නේ. මේකෙදි මම කියනවා මෙතන තියෙන වැඩිම අගය මොකක්ද කියලා බලලා ඒ අගයේ තියෙන්නේ F2 වල නම් G2 වලට 1යි කියලා පෙන්වන්න කියලා. ඒ අගයේ තියෙන්නේ F3 වල නම් G3 වලට. ඒ කියන්නේ මේ row එකේ F කියන column එකේ තියෙන වැඩිම අගය තියෙන තැනට තියෙන row number එකට අදාළව තියෙන G කියන එකේ තියෙන cell එකේ 1 කියලා පෙන්වන්න. ඒ කියන්නේ ඇත්තටම බැලුවොත් මෙතන 75 කියන අගය තමයි මෙතන තියෙන වැඩිම අගය. ඒ මොහොතේදී මෙතන 1යි කියලා පෙන්වන්න. අනිත් තැන් වල කිසිම අගයක් පෙන්වන්නේ නැහැ. ඒ වගේම මෙතන අඩුම අගයේ තියෙන 12 එතෙන්දී 0 කියලා පෙන්වන්න කියලා තමයි මම මේ දෙන්න හදන්නේ. එතකොට මීට වඩා වෙනත් අවස්ථාවක වෙන සෙල් එකක මීට වඩා වැඩි අගයක් આવොත් ඒ සෙල් එකට අදාළව තියෙන G කියන සෙල් එකේ 1යි කියලා පෙන්වන්න කියලා. එතකොට තමයි අපිට ඔය row එක color කරන වැඩේ පහසු කරගන්න පුළුවන් ඉන්නේ. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මම ලියනවා if කියන function එක ලියන්නේ logical function එකක්. ඒකෙන් මම ලියනවා max කියන අගය නැත්තම් මෙතන තියෙන මෙන්න total එකේ තියෙන මම මෙතන 16 වෙනකන් ගන්නම්. F එකේ 2 ඉඳන් F16 වෙනකන් මෙතන තියෙන මේ range එකේ තියෙන maximum අගය සමානයි නම් F2 වලට මම කියනවා 1යි කියලා පෙන්වන්න කියලා. ඊට පස්සේ මම nested if එකක් ලියන්න හදන්නේ නැත්නම් if එක ඇතුළේ if එකක් ලියන්න හදන්නේ. මම ඒක නිසා මෙතෙන්දී false part එකට නැවත මම if එකක් ලියලා මම කියනවා min අගය නැත්නම් minimum අගය මේ range එකේම F2 ඉඳන් F16 වෙනකන් තියෙන minimum අගය සමානයි නම් F2 වලට 0 කියලා පෙන්වන්න කියලා. ඒ වගේම ඒ දෙකෙන් එකකටවත් අදාළ නැත්නම් නිකම්ම හිස් කොටුවක් පෙන්වන්න කියලා. මේක තමයි මගේ logical සහ max min වලට අදාළව තියෙන ඒ සියලුම දේවල් එකතු වෙලා ලියපු function එක. හැබැයි මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. මෙතන මම F2 සහ 16 ඩොලර් sign එකෙන් lock කරලා නැති නිසා මම මේක fill handle tool එකෙන් ඇදගෙන ගියොත් පල්ලෙහාට මේ range එක වෙනස් වෙන්න පුළුවන්. මේ නිල් පාටින් පෙන්න range එක එක cell එකකින් එක cell එකට පල්ලෙහාට යන්න පුළුවන් නිසා මම F2 සහ F16 කියන range එක මම lock කරගන්නවා dollar sign එකෙන්. min කියන තැන තියෙන F2 F16 උත් මම lock කරගන්නවා dollar sign එකෙන්. ඒ නිල් පාටින් පෙන්නන range එක වෙනස් නොවි රතු පාටින් පෙන්නන cell එක විතරක් එකින්කට පල්ලෙහාට වෙනස් වීගෙන එන්න හරි ගස්ස ගන්න පුළුවන්. දැන් මම enter press කරනවා. එතනින් පස්සේ මම මෙතන මේ G2 කියන cell එකේ තියෙන function එක fill handle එකෙන් අල්ලගෙන 16 වෙනකම් මම පල්ලෙහාට එකතු කරගෙන එනවා. එතකොට ඔයගලන්ට පේනවා ඇති 75 කින අගයට 1 කියලා වැටුණා. 12 කින අගයට 0 කියලා වැටුණා. ඒ කියන්නේ 75 තමයි මෙතන තියෙන වැඩි මගේ. ඒ නිසා 1යි කියලා ගත්තා. 12 තමයි තියෙන අඩු මගේ. ඒක නිසා 0 කියලා ගත්තා. ඒ වගේම මම මෙතන 75ට වඩා වැඩි අගයක් 80 වගේ අගයක් දුන්නොත් එයා ඔටෝමැටිකලි ඒ වැඩි මගේට 1 කියලා ගන්නවා. ඒ වගේම 12ට වඩා අඩු අගයක් මම දීලා පෙන්නන්න. එතකොට එයා ඉබේම ඒ අගයට බිඳුව කියලා ගන්නවා. දැන් මට අවශ්‍ය කරන දේ මගක් දුරට සිද්ධ වෙලා තියෙන්නේ. දැන් අපිට තියෙන මේකට කල එකක් දෙන්න කොහොමද කියලා පෙන්නන්න. මම ඒකට මෙන්න මේ range එක A2 කියන තැන ඉඳන් G16 කියන තැනට වෙනකන් මම මේ range එක select කරගන්නවා.
මේ රේන්ජ් එකට මම conditional formatting එකක් ලියන්න හදන්නේ. ඒ conditional formatting එකෙන් තමයි මෙයාට මේ විදිහේ row එකට කල එකක් දෙන්න පුළුවන්. මම conditional formatting වල manage rules කියන තැනට ගිහිල්ලා ඒකේ තියෙනවා new rule කියලා. මේ new rule එකක් දෙනවා. මේ new rule එකේ තියෙනවා use a formula to determine which cells to format කියලා. මම එතනින් දීලා මම කියනවා මෙතන equal කරලා G2 කියන සෙල් එකේ තියෙන අගය එකට සමානයිද කියලා බලන්න කියලා. එකට සමානයි නම් පාට කරන්න කියලා තමයි මම කියන්න හදන්නේ. G2 කියන සෙල් එකේ අගය එකට සමානයි නම් පාට කරන්න කියලා. එතකොට එයා ඔටෝමැටිකලිම G3 වලට G4 වලට ඒ විදිහට දිගටම ලියා ගන්නවා. මෙතෙන්දි මම G2 වලට විතරක් ලිව්වට. දැන් මම මේකට ෆෝමැට් එකක් දෙනවා. fill color එක මම highest mark එක ලියන නිසා එකේ ඉලක්කම ලියන නිසා මම green color දෙනවා. green color දීලා okay කරලා නැවත වරක් okay කරලා apply කරනවා. apply කරනකොට ඔයගලන්ට පේනවා ඇති පොඩි ගැටලුවක් තියෙනවා. මට මුළු row එකම highlight වෙන්නේ නැහැ. highlight වෙන්නේ A4 කියන තැන විතරයි. නැත්නම් මේකේ ඉලක්කමට අදාළව තියෙන row එකේ A අකුරු විතරයි highlight වෙන්නේ. ඒ කියන්නේ මම මෙතන G2 කියලා දුන්නාට මදි. මම නැවත edit tool ගිහිල්ලා මම මෙතන G අකුරට ඉස්සරහින් dollar sign එකකුත් දෙනවා. එතකොට ඒ range එකම select කරගන්නවා. ඒ dollar sign එකෙන් එයා range එකම select කරගන්නවා. දැන් මම okay කරලා apply කරොත් row එකම select වෙනවා. අපි select කරපු row එකේම highlight වෙනවා. දැන් මෙතෙන්දී වැඩිම අගේ ඇවිල්ලා තියෙන්නේ. එතනින් පස්සේ මම මේ වගේම conditional formatting ගිහිල්ලා manage rule ගිහිල්ලා new rule දීලා කලින් විදිහටම මම ලියාගෙන යනවා equal dollar sign G2 සමාන කරනවා බිඳුවට සමානයි නම් මම වෙන පාටක් දෙනවා. මම light orange වගේ කලර් එකක් දෙනවා. okay කරනවා apply දෙනවා. දැන් මෙතෙන්දී වැඩිම අගේ තියෙන කෙනා green color එකලුත් lowest අගේ තියෙන කෙනා light orange වලුත් select වෙලා තියෙන්නේ. දැන් මම මේ අගයන් වෙනස් කරලා පෙන්නනවා. මෙතන 80 තමයි වැඩිම අගේ තියෙන්නේ. මම මෙතෙන්දී මේ වගේ සෙල් එකකදී මම 85 වගේ දුන්නොත් ඒ automatically 85 තමයි highlight කරගන්නේ. පහට වඩා අඩු වගේක් දීලා බලමු 2 වගේ අගයක්. එතකොට ඒ automatically ඒ අගේ select කරගන්නවා. ඒ කියන්නේ අපිට දැන් මෙතන lowest සහ highest value දෙක automatically පාට කරලා පෙන්නනවා. පාට දෙකකින් මම හිතනවා ඔයගොල්ලෝ බලාපොරොත්තුනේ මේ දේ කරන්න තමයි. අපිට මේ G කියන row එක මෙතනදි පෙන්වන්න අවශ්‍ය නැත්නම් අපිට පුළුවන් G කියන row එක hide කරලා තියන්න. ඒ row එක hide කරයි කියලා මේකේ color එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන අගයක් වෙනස් කරයි කියලා G කියන row එක නැහැ කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ worksheet එකට නැත්නම් ඔයගොල්ලන්ගේ mark sheet එකට මේ දේවල් එකතු කරන්න පුළුවන්ද කියලා. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා නම් ඔයගොල්ලෝ like කරන්න. ඒ වගේම යමක් දැනගන්න තියෙනවා නම් comment කරන්න. ඒ වගේම මේක තව කෙනෙකුට දැනගන්න අවශ්‍යයි කියලා හිතෙනවා නම් මේක share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න.